Hi guys, Roman Chronicles YouTube channel එකට ඔබව මම පාරක් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ figure 8 pool එක බලන්න. ඒක තියෙන්නේ Sydney වල ඉඳන් පය එකමාරක් විතර දුර southern පැත්තට වෙන්න තියෙන්නේ. මේ ඉන්නේ අපි හරියටම Royal National Park එකේ. car park එකේ ඉඳන් කිලෝමීටර් 3ක් විතර hike එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පය දෙකමාරක් 3ක් අතර දුර කාලයක් යනවා ඒ ගමන යන්න. ඉතින් සම්පූර්ණ ගමන කිලෝමීටර් 6යි ආයෙන්නත් එක්ක. ඒතර සම්පූර්ණ ගමනට සාමාන්‍යයෙන් කිලෝමීටර් පය 4ක් වගේ තමයි යනවා කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ ইনফরমේෂන් දීලා තියෙන්නේ. ඉතින් අපි යන්න හදන්නේ figure 8 pool එකට. අද මාත් එක්ක ඇවිල්ලා ඉන්නවා ප්‍රියක්ක ලිහිණි අක්ක. ඉතින් අපි යන්න හදන්නේ මේ hike එක අපි දෙන්න. ඉතින් ගිහලා බලමු. කොහොමද ඒ එක්ස්පීරියන්ස් එක කියලා. ළමයි දැන් කපාකේ ඉඳන් හරියටම පය භාගයක විතර දුරක් ආවේ. ඒකත් මග නැවති නැවති අපි ෆොටෝ එකක් ගහාවි. මං හිතන්නේ එක දිගට ආවොත් විනාඩි 15ක් 20ක් වගේ දුර අපි මේ ඇවිල්ලා ඉන්නේ. බීච් එක පේනවානේ. හරිම ලස්සනයි. වොකින් පාත් එක මාරම ලස්සනයි. වෙනස්ම විදිහේ view එකක් මෙතන තියෙන්නේ. ඉතින් ඒක මාරම ලස්සන view එකක්. ඉතින් අපි දැන් යන ගමන් ඉන්නේ මේ මගේ පිටිපස්සෙන් පේන්නේ ඔය burning palm beach කියන beach එක. ඉතින් ඒක through තමයි යන්න තියෙන්නේ අපිට figure 8 pool එක බලන්න. ඉතින් අපි දැන් යන ගමන් ඉන්නේ බලමු ඉතුරු ගමන කොහොමද කියලා. ඉතින් ඔන්න අපි දැන් ඇවිල්ලා ඉන්නේ figure 8 pool එක පේනවානේ. මෙතනින් පේන figure 8 pool එක. ඉතින් මේ හරිය මුහුදේ රළ වදිනවා මේ ගල්පරත් එක තියෙන. ඉතින් හරිම ලස්සනයි. ඉතින් ඒකට එක අපි හිතුවා චුට්ටක් මෙතන නවතින්න. ඉතින් මේ figure 8 pool එකට යන පාර මේ හරියේ ටිකක් ලිස්සනවා, ගල් දිනනවා, high tide එකට මේ ඔක්කොම යට යනවා වතුරට මං හිතන්නේ. ඉතින් ඒකට එක්ක හැමතැනම පාසි කකුළු සිප්පි පවා මේ හරිය ඉන්නවා. ඉතින් මේ figure 8 pool එකට යන පාර එනවනේ. ඔන්නම තමයි රැළ වදින්නේ මේ පාරේ. ඉතින් නාන්න කියලා මේ හරියම නාන්න බෑ. නමුත් pool එක figure 8 pool එකේ නාන්න පුළුවන්. ඉතින් අපි යන්නේ එතනට ගිහලා බලමු කොහොමද figure 8 pool එක කියලා. ඉතින් මේ තියන්නේ අපි පිටිපස්සෙන්. මේක තමයි figure 8 pool එක. ඔන්න ළමයි ඉතින් අපි දැන් ඉන්නේ හරියටම වගේ පිටිපස්සෙන් තියෙන figure 8 pool එක. ඉතින් අපි නාන්න කියලා තමයි හදන්නේ. මයි අක්කයි අපි කියන්නේ මම නෙවෙයි මෙයා විතරයි නේද. සතර ගොඩක් සීතලයි වතුරත් සතරම සීතලයි යා කන්නේ නෙවෙයි. ඉතින් කට්ටිය පොලිමේ ඉන්න ෆොටෝ එකක් ගන්න මේ වගේ වැහලා. ඉතින් බලමු අපේ වාරේ ආවම pool එකට වැහලා පොඩ්ඩක් නාලා ෆොටෝ ටිකක් අරගෙන යන්න තමයි අපේ කල්පනාව තියෙන්නේ. ඉතින් figure 8 pool එකේ ඒ තරමටම ෆොටෝස් වල පේන තරම් එච්චරම ලොකු ලස්සනක් නැහැ.
අපි ලොකු හෝප් එකක් තියාගෙන ආවට පොඩ්ඩක් විතර ඩිසපොයින්ට් පොඩ්ඩක් විතර ඩිසපොයින්ට් හැබැයි එන ටික මාර ලස්සනයි එන ටික ලස්සනයි ඉස්සරහට ගිය ලස්සනයි දුර ලස්සනයි ඔව් එන ට්‍රක් එක නෑ වදිනා ඉස්සරහට එන ට්‍රක් එක මාරම ලස්සනයි ඉතින් ඒක ඇත්තටම වර්ත් අපි ආපු ගමන වර්ත් අමාරුයි නමුත් ඒක වර්ත් ඉතින් අපි try කරන්නේ අපි අද පූල් එකේ නාලා යන්න තමයි අපි plan කරන් ඉන්නේ. ඉතින් මේක තමයි figure 8 පූල් එක. ඉතින් ළමයි ඔන්න අපේ ෆිගර් 8 පූල් එකේ ගමන ඉවරයි. අපි දැන් ෆිගර් 8 පූල් එකේ ඉඳන් මෙන්න මෙතන තමයි ෆිගර් 8 පූල් එකේ තියෙන්නේ. මෙතන ඉඳන් අපි දැන් ආයෙ උඩහට යන ගමන ඉන්නේ. ෆිගර් 8 පූල් එකේ හිතුවට වඩා ගැඹුරුයි. හිතුවට වඩා එක්ස්පීරියන්ස් එක වෙනස්ම එක්ස්පීරියන්ස් එකක් වුණා. ඉතින් එතන කට්ටිය හැමෝම එකතු වෙලා පොලිමක් ගහගෙන එක එක්කෙනා බහැලා ෆොටෝ ගන්නවා. ඉතින් ඒක වෙනස්ම අත්දැකීමක් මේ යන පාත් එක හරිම ලස්සනයි මූද මේ හරියේ මාරම ලස්සනයි නිල් පාටයි ලානිල් පාටයි ඒකත් එක මේ ගල් පරවල මූද වැඩිලා ඒ මේ හැදෙන රළ පාර ඒක මාරම ලස්සනයි ඉතින් ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක් ඉතින් එන්ජොයි කරා දු දවස මෙතන අපි 11ට විතර ආව පටන් ගත්ත ගමන දැන් වෙලාව 3:00 මාරයි ඉතින් අය 4කට වඩා අපි මෙතන එන්ජොයි කළා දැන් අපි ආපහු යන ගමන් මේ වෙලාවේ ලෝ ටයිඩ් එක ෆිගර් 8 පූල් එනවනම් අනිවාර්යයෙන් මතක තියාගන්න ලෝ ටයිඩ් එකේ විතරයි එන්න පුළුවන් හයි ටයිඩ් එකට මේ ඔක්කොම යට වෙනවා හයි ටයිඩ් එකට එන්න බෑ මේ පැත්තට ෆිගර් 8 පූල් එක පේන්නේ නැති වෙන තරමට මම වතුර ගහනවා දැන් මේ ලෝ ටයිඩ් එක නිසා අපිට වෙනදට මූදුරල තියෙන මූදෙන් වැහිලා තියෙන කොටස් අපිට මේ වෙලාවේ පේනවා අද උදේ 11 ඉඳන් හවස 7 වෙනකම් ලෝ ටයිඩ් එක තියෙන්නේ. ඉතින් ඒ වුණත් මේ වෙලාවේ මූදේ සැර. ඔයගොල්ලන්ට පේනවා ඇති. රළ මාරම සැරයි. මාරම සැර රළ ප්‍රහාරයක් මේ ප්‍රමාණයක් තියෙනවා මෙතන. ඉතින් ඒකත් එක්ක අපි දැන් මෙතන ඉඳන් යන්න හදන්නේ. අපි හිතනවා අපිට කෝනුල්ලා සෑන්ඩ් ඩියුන් පොයින්ට් එකට යන්න පුළුවන් වෙයි කියලා. ඒ කියන්නේ සෑන්ඩ් ඩියුන්ස් වගේක් බලන්න කාන්තාරයක් වගේ පොඩි. අපි හිතාගෙන ඉන්නේ එතනට යන්න. සන්සෙට් එක එතන ඉඳන් බලන්න. ඉතින් මායි අක්කයි දැන් යන්න හදන්නේ මෙතන ඉඳන් කාපාගේකට ගිහිල්ලා එතන ඉඳන් ආයේ කොනුල්ල සෑන්ඩ් ඩියුන්ස් වලට. අපේ අද දවසේ අන්තිම නැවතුම් පොළ ක්‍රොනුල්ලා සෑන්ඩ් ඩියුන්ස්. ඉතින් හම්මේ හයික් ස්කීප් එකට පස්සේ තවත් හයික් එකක් කළා. මං හිතන්නේ අක්කට ඒ ගැන මොන හරි කියන්න තියෙනවා.
දැන් අපි ආපහු කන්දක් නගිනවා. දැන් එක කන්දක් මේ වැලි කන්ද නැගගෙන උඩට ආවා. දැන් ආයෙ පල්ලෙහාට බැලලා ආයෙ උඩට නගින්න තියෙනවා. මේ ඕක තමයි Cronulla sand dunes කියන්නේ ගෙලින්ම ඉතින් කාන්දාරයක් වගේ තමයි. ඉතින් ඒ කිව්වත් වගේ මේ පොඩ්ඩක් මහන්සි තමයි. ඒ වුණාට ඉතින් මේ ඒ වුණාට ඉතින් වර්ත් මම හිතන විදිහට මම දකින්න විදිහට ඒක නම් වර්ත් මේ සන්සෙට් එකත් එක්ක අපිට ලස්සන view එකක් බලා ගන්න පුළුවන්. ඒකයි මම ආවේ ඇත්තටම මෙතනට. ඉතින් කෙලිම කාන්දාරයක් පොඩි පොඩි bushes විතරයි තියෙන්නේ. එකම දෙය ඉතින් අර පල්ලෙහා මෙතන පල්ලෙහා පොඩි වතුර පාරක් තියෙනවා නැතුව නෙමෙයි. ඒකත් එක්ක සන්සෙට් එක මාරම ලස්සනට පේනවා. ඉතින් මේක තමයි අපේ අන්තිම නැවතුම් පොළ වෙන්නේ අද දවසට Cronulla sand dunes. ඉතින් අද දවසට අපේ ගමන මෙතනින් ඉවරයි. ඉතින් මමයි ලීනියක් අය දාවේ ෆිගර් 8 pools බලලා Cronulla sand dunes වල ඉඳන් සන්සෙට් එක බලලා ගෙදර යන්න තමයි අපි දෙන්නගේ ප්ලෑන් එක තිබ්බේ. ඉතින් අද අපේ ගමන මෙතනින් ඉවරයි. සන්සෙට් එකේ ටයිම් ලැප්ස් එකක් අරන් එන්නම් අන්තිමට වීඩියෝ එක ඉවර වෙන කලින්. එහෙනම් දැනට කියන්න තියෙන්නේ අපි දැනට නවතිනවා. තවත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. subscribe කරන්න, like කරන්න, share කරන්න කියලා තමයි කියන්න තියෙන්නේ. එහෙනම් අපි ගියා. see you.